ශ්‍රී ලංකාව සමග පැවැත්වෙන තරඟ දෙකක යුත් ටෙස්ට් තරඟාවලිය පළමු තරගයෙන් විකට් 10ක විශිෂ්ට ජයක් වාර්තා කිරීමට සංචාරක ඕස්ට්‍රේලියා කණ්ඩායම ඊයේ සමත් වුණා. ගාලේ පැවති තරගේ ජය ගැනීම සඳහා දෙවන ඉනිමේදී ලකුණු 5ක පහසු ඉලක්කයක් ඕස්ට්‍රේලියාවට හිමි වූ අතර ඔවුන්ගේ පන්දු 4ක් අවසානයේදී කිසිදු විකට්ටුවක් නොදෙවි පසු කර ගියා. කෙසේ වෙතත් එම ටෙස්ට් තරගයේදී ශ්‍රී ලංකා හිටපු සුපිරි දඟපන්දු යවන ක්‍රීඩක රංගන හේරත් සතුව තිබූ සුපිරි පන්නේ වාර්තාවක් තමන් සතු කර ගැනීමට ඕස්ට්‍රේලියානු දඟපන්දු යවන ක්‍රීඩක නෙදර්ලෑන්ඩ් ඊයේ සමත් වුණා. ඒ අනුව නෙදර්ලෑන්ඩ් පළමු ඉනිමේදී සුපිරි පන්දු යැවීමක නිරත වෙමින් ලකුණු 90කට විකට් 5ක් බිඳ දැමූ අතර නෙදර්ලෑන්ඩ් දෙවන ඉනිමේදී පන්දු වාර 11කදී ලකුණු 31කට විකට් 4ක් බිඳ හෙළීමට සමත් වුණා. ඒ අනුව එම ටෙස්ට් තරගයේදී සම්පූර්ණ විකට් 9ක් බිඳ දැමීමට ඔහු සමත් වූ අතර ලෝකයේ වැඩිම ටෙස්ට් විකට් ලබාගෙන ඇති දඟපන්දු යවන්නන් අතරින් පස්වන ස්ථානයට පැමිණීමට නෙදර්ලෑන්ඩ් ඊයේ සමත් වුණා. මීට පෙර රංගන හේරත් ඉනිම් 170කදී විකට් 433ක් ලබා ගනිමින් පස්වන ස්ථානයේ සිටි නමුත් නෙදර්ලෑන්ඩ් ලබාගත් විකට් 9ක් සමගින් ඉනිම් 206කදී විකට් 434ක් ලබා ගනිමින් පස්වන ස්ථානය දක්වා ඉදිරියට පැමිණීමට සමත් වුණා. මේ අතර නෙදර්ලෑන්ඩ් විසින් ගාලු තනතිරුවේ පන්දු යැවිය යුතු ආකාරය පිළිබඳ රංගන හේරත්ගෙන් උපදෙස් ලබාගත් බවට පළමු ටෙස්ට් තරගයට පෙර මාධ්‍ය හමුවේදී ඔහු සඳහන් කළා. පෑම් පෑ අලුත්තන දෙස් විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම ක්‍රිකට් තොරතුරු ඔබට දැනගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් සලකුණ ක්ලික් කරන්න.